හැමදාම කඩෙන් කන රයිස් මේ වගේ තැනක ඉඳන් කාලා බලමුද? අපේ ගමේ ඉන්න හිතවත් එක්ක අපේ වීඩියෝ බලලා අපිට වීඩියෝ මෙන්න බඩුවක් කියලා තියෙනවා. thank you අයියා ගොඩක් ස්තුතියි. මේ අඩුපාඩුවෙන් හිටපු බඩු වගේක් තමයි අපිට හම්බෙලා තියෙන්නේ. ගොඩක් ස්තුතියි අයියා. අපිට එවලා තියෙනවා චොපින් බෝඩ් එකක් එවලා තියෙනවා. ඊට අමතරව නොස්ටික් පෑන් එකක් එවලා තියෙනවා. වංගෙඩියක් තියෙනවා. පිහියක් තියෙනවා. බොහොම ස්තුතියි අයියා අපිට අඩුපාඩුවෙන් හිටපු දේවල් ටිකක් තමයි අපිට හම්බෙලා තියෙන්නේ. ගොඩක් ස්තුතියි අයියා. මේ වීඩියෝ එක ආව වෙනුවෙන් අපි කරන්නේ. ගොඩක් ස්තුතියි අයියා.